ආගමික ප්‍රශ්නවලට ඇත්තේ ආගමික පිළිතුරු මිස දේශපාලනික පිළිතුරු නොවන බැවින් දේශපාලකයන් ඊට මැදිහත් නොවිය යුතු බව බොදුපල සේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් පවසනවා. උන්වහන්සේ මේ බව සඳහන් කළේ හේරු ප්‍රවෘත්ති සමග විශේෂ සාකච්ඡාවකට එක් වෙමින්. ඔබවහන්සේ නිදහස ලබන්නේ අපමත එළියට එන්නේ මේක පිටිපස්සින් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාද? දවසකට කී දෙනෙක් අපමත නිදහස් වෙනවද ලංකාවේ? අපමත ඉන්න භික්ෂුන් වහන්සේ නමක් මීට වඩා සංවරව හැසිරෙන්න ඕනේ නැද්ද? හිරින් එළියට ඇවිල්ලා බොහොම නිදහසෙන් නිහඬවම ඉන්නවා කියලා මම කල්පනා කරා. වෘත්තිවල පළ වුණා අපේ අනුර කුමාර සනායක මහත්තයා කියනවා පාස්කු විඳිත කාන්තාවක් ප්‍රශ්නයක් අහනවා මෙහෙම ඔබතුමා මොකද කරන්න කියලා අහපුවාම එතුමා කියනවා මම අපේ ආණ්ඩුවක් යටතේ මේකේ අගමුල සොයලා දෙනවා. ඒතර ඒ ආගමික ප්‍රශ්නේ දේශ ආගමික ප්‍රශ්න බාර දෙන්න ආගමික නායකයන් අපේ ඔය ජනතා විමුක්ති පෙරමුණේ රතු මහත්තුරු කවදාකවත් බෞද්ධයන්ගේ ප්‍රශ්නයක් කතා කරන්නේ නැහැ. මුස්ලිම් ප්‍රශ්නේ ආගමික ප්‍රශ්නය. ආගමික ප්‍රශ්න වලට තියෙන්නේ ආගමික උත්තර මිස දේශපාලන උත්තර නෙවෙයි. JVP කාර්යයන්ට වඩා JVP කාර්යෝ දැන් බහැරණ එළියට බලන්න වපුරන වෛරය අන්තර්ජාලයට ගිහිල්ලා කිසිම අදාළතාවයක් ප්‍රතිකාරණාවක් වුවත් මාලිමාවට ජයවරිවන් සූ ලැබේවා. උන් දන්නේ මොකද්ද මේ කියන්නේ කියලා. එවැනි පිරිසක් එක්කනම් බලයට එන්න හදන්නේ අපේ රතු සහෝදරයන්ට කියන්න වෙන්නේ අබසරණම තමයි. අපිට ඇත්ත කියන්න දුන්නෙත් නැහැ. පාර්ලිමේන්තුවේ වරප්‍රසාද යට මේ ප්‍රශ්න කතා කරලා තියෙනවද? අනුර කුමාර කතා කරන කවදාකවත් මේ ලෝකේ ඇති වෙලා තියෙන මේ ත්‍රස්ත කල්ලි ගැන ලංකාවේ සිද්ධ වෙන පාසල් පෙළපතේ උගන්වන ප්‍රශ්න ගැන කතා කරලා තියෙනවද? දැන් ඒ උන්නේ අපි ජනාධිපති වුණා කියලා කවුරු හරි ත්‍රස්තයක් කියලා කොහරි පුපුරව ගත්තොත් ඉලාසනද යා? එතකොට කාට චෝදනා කරන්නේ? ලංකාවේ මරාජන මැරෙන අයිඩියොලොජි එක තියෙන සියලුම කල්ලි හිටියේ ඒගොල්ලන්ලඟ ගොනු උනේ. ජනතා විමුක්ති පෙරමුණ ළඟ? ඔව්. ඒ ටික මට නම්මසෙන් පෙන්වන්න පුළුවන්. ඉතින් ඔබවහන්සේ වදාළන්න. මම මේ හයිඩ් පාක් එකේ තිබිච්ච රැස්වීමේදී මේ සියලුම නාම ලැයිස්තු එළි දැක්කුවා. NFGG, තව්හීද්, කල්ලි, ඔය යහපාලනය සඳහා වූ පෙරමුණු ඒ නම් වලින් තිබුණු විශාල ප්‍රමාණයක්. විශේෂයෙන් ජමාතේ ඉස්ලාම් සම්මිදානේ. එදා ඔබ වහන්සේ කිව්වේ නෑ ජනතා විමුක්ති පෙරමුණ ඇතුළු දේශපාලන පක්ෂ මේකට උදව් කරනවා කියලා. කිව්වා. ඒගොල්ලන්ගේ රෙද්ද ඇස නයිට් එක දාගෙන ඒගොල්ලෝ යහපාලන ආණ්ඩුවේ මුස්ලිම් අන්තවාදී බලවේගයක ශක්තිමත් වුණා. ඒකයි මම මේ කියන්නේ. තවදුරටත් රට තුළ මේ මොහොතෙත් මුස්ලිම් අන්තවාදයක් ක්‍රියාත්මක වෙනවද? ඒහා සමාන වූ වෙන අන්තවාදී දෙයක් ක්‍රියාත්මක කරන්නට සලසුම් සකස් කරනවාද ස්වාමීන් වහන්සේ ගාව තොරතුරු තියෙනවද? ඔව්. ඒ කණ්ඩායම් විශාල ප්‍රමාණයක් තවම එහෙමමයි. ඒ අය පුනරුත්ථාපනය කරන තනකට මේක පත් කරගන්න ඕන. එතකොට ඥානසාර හාමුදුරුවෝ ප්‍රමුඛ බුදුබල සේනා සංවිධානයේ සහාය ලැබෙන්නේ කාටද? අත්වසෙන් ලබන සතියේ වෙද්දි මම විශේෂ මාධ්‍ය හමුවකුත් පවත්වලා අපේ අදහස කියනවා. සහාය දෙන පාර්ශවය කියන්න බලාපොරොත්තු වෙනවද? නෑ, එහෙම එකක් නෙමෙයි. ඊට වඩා බොහොම ගැඹුරු තැනකයි අපි හිතන්නේ. ස්වාමීන් වහන්සේගේ කියවීම මොකක්? කවුද මේ වෙලාව ඉදිරියෙන් ඉන්නේ? අත්වසෙන් ඉතින් බැලූ බැල්මටම පේනවනේ සජිත් ප්‍රේමදාස මහත්මයා ඉදිරියෙන් ඉන්නවා කියලා. ඒක මං කියන්නේ ගණන් ශාස්ත්‍රය අනුව බැලුවාද ඒක පේනවනේ. ගෝඨාභය මහත්තයාට 69 ලක්ෂයක් හම්බ වෙනකොට මං හිතන්නේ 55 ලක්ෂයක් වගේ ගත්තනේ සජිත් ප්‍රේමදාස මහත්තයා. ඒතර එයා ආණ්ඩු කරලා නැහැනේ. ඉතින් අපිට පේනවා දැන් එතුමා අර මොනවද සක්වල වගේ මං හිතන්නේ මේ වැඩසටහන් කරනකොට විශාල ප්‍රජාවක් එනවා. ඒක ඇත්තටම මේ මිනිස්සුන ලොකු දෙයක් මේ ගම්වල. ජීවිතේට බස් එකක් නැති ඉස්කෝලවල බස් එකක් හම්බුනහම ඒ කරන ක්‍රමයේ මොකද්ද ඒ සල්ලි කොහෙන්ද කියන එක ඒක වෙනම කතාවක්. හැබැයි මේ මිනිස්සු මොකක් හරි දෙයක් කරනවනේ. ස්වාමීන් වහන්සේ ඉදිරියේදී පාර්ලිමේන්තුවට වඩින්නට කැමැත්තක් තියෙනවද? අතවසේනම මට එකම බලාපොරොත්තුවක් තියෙනවා. පාර්ලිමේන්තුවට යන්න අවම තරමින් අවුරුද්දකට හෝ දෙකකට. මට පාර්ලිමේන්තුව වරප්‍රසාද යටතේ මේ දන්න තොරතුරු ටික එළිදරව් කරගන්න තියෙනවා නම් මං හිතනවා සියලු දෙනා මට හිසනමල ආචාර කරයි කියලා. කලින් වතාවේ හම්බෙච්ච മന്ത്രി ධූරය අර තක්කඩි හොරෙක් එක පැහැරගත්තා. තක්කඩියෙක්නේ රතනාම්දරු. ඒ මොන හිස් මිනිහේ තක්කඩියේ අවුරුදු 15 පාර්ලිමේන්තුවේ හිටියා. අන්‍යාගමික ක්‍රම පනත ගේනවා කියලා මුන් පාර්ලිමේන්තුවේ අපි 2004 ඒක කළේ නෑ. ඔබ වහන්සේට ඇත්තටම බණ කියන්න පුළුවන්. නැත්තම් ඉතින් මම රාමදින්නද? ඒක මගේ ඩියුටියනේ. දේශබන්දු තෙන්නකෝන් මහත්මයා පොලිස්පති ධූරයේ රාජකාරී කිරීම తాවකාලිකව අත්විටෝමින් ශේෂාධිකරණය තීදුවක් ලබා දී තිබෙනවා. එදා දින 52 දීපු තීන්දුව හොඳ වෙන්නයි අද මේක දුන්නහම ඒක නොපිළිගන්නයි හේතුවක් නෑනේ. එතකොට එයාමනේ ඒක ජනාධිපතිව වරදක් කරගෙන තියෙනවනේ. ඒ පූර්වාදර්ශයේ සපයන්නේ නැතුව ඉන්නවනම් හොඳයි. අපේ හාමුදුරුවෝ පිළිගන්නවද වැඩබලන පොලිස්පතිවරයෙක් වහාම රටට පත්විය යුතුයි කියලා? නැත්තම් ඉතින් කොහොමද මේ නීති හා සාමය පවත්වාගෙන යන්නේ? ප්‍රශ්නයක් නේ.